සන්න ඔයාලා සිරිපාද වන්දනාව යනවද? ඇයි යන්නේ? බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් වලට ඇයි වන්දනා කරන්නේ? වැඳුම් ලැබෙන සිරිපතුල් කොහොමද බුදුරජාණන් වහන්සේට ලැබුණේ? භාග්‍යවතුන් වහන්සේගේ සිරිපතුලට පා සටහනට වන්දනා කරනකොට අපේ සිත සකස් කරගන්න ඕනේ කොහොමද කියලා දන්නවද? බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨාන කරලා තමන් වහන්සේගේ සිරිපතුලේ සටහනක් සමනල කඳු මුදුනේත් පිහිටවලා තියෙනවනේ. බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරෙහි මහා පුරුෂ ලක්ෂණ 32ක් පිහිටලා තියෙනවා. එයින් පළවෙනි සහ දෙවෙනි මහා පුරුෂ ලක්ෂණ පිහිටලා තියෙන භාග්‍යවතුන් වහන්සේගේ සිරිපතුලේ. මනාව පිහිටි පා පළවෙනි එක සුපිහිටි පා සුපතිට්ඨිත පාද. භාග්‍යවතුන් වහන්සේගේ පතුල් මනාව පිහිටලා තියෙන පාදයන් වල ගොඩලි නැහැ. දෙවෙනි එක පාද තලේසු චක්ක ලක්කණං. භාග්‍යවතුන් වහන්සේගේ ඒ සිරිපතුලේ දහසක් නිම්වල සහිත චක්‍ර ලක්ෂණ පිහිටලා තියෙනවා. ඇයි මෙහෙම පිහිටියේ? බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න කලින් බෝධිසත්වයේ වශයෙන් ඈත අතීතයේ සංසාර ගමන එනකොට ಗುಣධර්ම දියුණු කරගන්නකොට දියුණු කරගත්ත ಗುಣධර්ම වල පුණ්‍ය විපාකයක් කරපු පින් නිසා තමයි එහෙම පිහිටියේ. මොනවද කරපු පින්කම්? තමන්ගේ ආදරණීය අම්මට තාත්තට උපස්ථාන කළ අසීමිත විදිහට, ටිකක් නෙවෙයි අප්‍රමාණ විදිහට. ඒ වගේම තමන් යහපත් වචන කතා කරා, අයහපත් දේවල් කතා කරේ නැහැ. තමන් යහපත් දේවල් කරේ. ඒ වගේම සිත යහපත් විදිහට පවත්ව ගත්තා. සිත කය වචනය සංවර කරගත්ත බොහෝ සෙයින්. ඒ වගේම දන් පරිත්‍යාග කරා, දන් දුන්නා පුළුවන් තරම්. තමන්ට ලැබෙන දේ බෙදා හදාගෙන තමයි කෑවේ. තනියෙන් කෑවේ නැහැ, අනුභව කරේ නැහැ. ඒ වගේම ශ්‍රමණ බමුණන්ට දන් පූජා කරා, උපකාර කරා, අසරණයන්ට සැලකුවා, වැඩිහිටියන්ට සැලකුවා, කුසල් දහම් බොහෝ සෙයින් කරා. ඔය කීපයක් තමයි අපි මේ සඳහන් කළේ. ඒ වගේම කවුරු හරි බය වෙලා ඉන්නවා නම් සොරුන්ගෙන්, යක්ෂයන්ගෙන්, සතුරන්ගෙන් ඒ වගේ බයටපත් වෙච්ච කෙනාගේ බිය දුරු කළා. ඒ වගේ විතරක් නෙවෙයි තවත් පින්කම් බොහොමයක් කළා. ඒ අතර පිරිස එකතු වෙලා දන් පරිත්‍යාග කරා, අසරණයන්ට උපකාර කරා. මේ වගේ පින්කම් බොහෝ සෙයින් කරපු හින්දා තමයි ඌ වගේ සිරිපා සටහන පිහිටියේ භාග්‍යවතුන් වහන්සේට. අපි බුදුරජාණන් වහන්සේගේ සිරිපාදයන් ගැන වන්දනා කරනකොට මේකත් කල්පනා කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේට ඌ වගේ සිරිපතුල් පා සටහන පිහිටලා ඒ සම්බුද්ධත්වයේ ලැබනවනේ. සම්බුද්ධත්වයේ ලැබපු උත්තමයන්ගේ ඔය සිරිපාද ලාංඡන ඊ පිහිටියේ උත්තමයන්ගේ මහා විශේෂත්වයක් තියෙනවා. කිසියම් දෙවියෙකුටවත්, මාරයෙකුටවත්, බ්‍රහ්මයෙකුටවත් ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු හිතේ රාග, ద్వේෂ, මෝහ ඇති කරන්න බෑ. ඒක විශේෂත්වයක්. කවදාවත් බෑ. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේට හොඳ පිරිසක් ලැබෙනවා. ওই සිරිපා සටහනේ තියෙන අනුහස් ඔය හොඳ පිරිසක්. භික්ෂු භික්ෂුණී, උපාසක උපාසිකා, නැනවත් පිරිසක්, සත්පුරුෂ පිරිසක්, ප්‍රඥාවන්ත පිරිසක්, දිව්‍ය, බ්‍රහ්ම, අසුර, නාග මේ වගේ හොඳ පිරිසක් භාග්‍යවතුන් වහන්සේට ලැබෙන පරිවාර සම්පත්තිය. ওই සිරිපතුලේ අනුසස්. එතකොට අපි බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල දිහා බලාගෙන අදිස්ථාන කරගෙන බුදුරජාණන් වහන්සේට ඒ වන්දනා කරනකොට සිරිපා සටහන මොකද්ද අපි හිතන්න ඕනේ? ස්වාමීනි භාග්‍යතුන් වහන්සේට මනාව පිහිටි පාද ලක්ෂණ වලින් පිහිටි මේ චක්‍ර ලක්ෂණ ඇති පා සටහන් ඇති සිරිපතුලක් බුදුරජාණන් වහන්සේට ලැබිලා තියෙනවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ විදිහට උතුම් සිරිපතුල් ලැබුණේ අනාදිමත් සසරේ භාග්‍යතුන් වහන්සේ කරපු පින්කම් වල පුණ්‍ය විපාකයක් වශයෙන් කියලා අපි අදිස්ථාන කරන්න. එහෙම හිතලා මේ පින්කම් කීපයක් අපිට පුළුවන් විදිහට අපි හිතන්න ඕනේ. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මමත් මගේ ආදරණීය අම්මට සලකනවා, තාත්තට සලකනවා. මගේ සිත කය වචනේ මං සංවර කරගන්නවා. මට පුළුවන් විදිහට මගේ ශක්ති පමණින් මමත් බෙදා හදාගෙන කනවා. අනිත් කෙනෙකුට අසරණයන්ට උපකාර කරනවා. ඒ වගේ මම කය වචන දෙක සංවර කරගෙන ජීවත් වෙනවා. කරුණා මෛත්‍රිය දියුණු කරගන්නවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඒ විදිහේ පින්කම් මට පුළුවන් විදිහට සිද්ධ කරගන්නවා කියන අදිස්ථානය ඇති කරගෙන භාග්‍යවතුන් වහන්සේගේ ඒ උතුම් සිරිපා සටහනට මං වන්දනා කරනවා. මාගේ নমස්කාරය වේවා කියලා වන්දනා කරන්න ඕනේ. අසීමිත විදිහට සංසාරේ මවුට සලකපු උත්තමයන්ගේ පා සටහනටයි ඒ වඳින්නේ. මවුට සැලකීමේ විපාකයේ බලන්න වැඳුම් ලැබෙන හැටි, පියාට සැලකීමේ විපාකයේ වැඳුම් ලැබෙන හැටි, කරුණාව මෛත්‍රිය දියුණු කරගත්ත එකේ විපාකයේ වැඳුම් ලැබෙන හැටි, කය වචන සංවරය කරගත්ත එකේ විපාකයේ වැඳුම් ලැබෙන හැටි මේවා සිහි කරලා අපේ භාග්‍යවතුන් වහන්සේගේ සිරිපාදයට අපි වන්දනා කරමු. සියලු දෙනාට තෙරුවන් සරණයි.